කොයි හරි තියෙන කඩේකට සුපර් මාකට් එකට ගිහිල්ලා කන්න බිස්කට් ටිකක් මොන හරි බයිට්ස් ටිකක් ඇයි ඉතින් බඩගිනි වෙනවනේ පාඩම් කරනකොට හැමෝටම කියනවා අද පාඩම් කරනවා කියලා. ඉතින් මුළු ගෙදරම ওই විස්තරය දාන්න. Facebook, WhatsApp, Instagram, YouTube එකට පිළිවෙලින් ඕගොල්ලෝ වන්දනාමාන කරන්න කටයුතු කරනවා. යන්තම් දෙයක් කුරුටු ගන්නකොට අම්මා කතා කරනවා අනේ පාඩම් කරන දරුවනේ බඩගිනිත් ඇති කියලා. අම්මා කතා කරලා තඩි බත් පිඟානක් බෙදලා දෙනවා රුවන්වැලි සෑය වගේ. ආයිබෝවන් කියලා පිළිගන්නවා අපේ දරුවෝ හැමෝම ජය විජේ සිසු සවිය අලුත්ම වැඩසටහනට. Higher Education Sri Lanka ආයතනයේත් සමග මම වෛද්‍ය දුලීන් ධර්මරත්. ඉතින් පුතාලා අද මම කියලා දෙන්නේ ඔයගොල්ලෝ බරපතල විදිහට අපෙන් අහන ප්‍රශ්නයක්. හැමදාම අපෙන් අහන ප්‍රශ්නයක් මොකද්ද මේකට කරන්න කියලා හැමදාම අපෙන් අහනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ පාසල් ගිහිල්ලා ගෙදර එනවා. එකේ ඉඳන් 13 වෙනකන් අධ්‍යාපනය හදාරන අපේ දරුවෝ පාසල් දරුවෝ ඒ වගේ විශ්වවිද්‍යාල දරුවෝ වෙන්න පුළුවන්. විශ්වවිද්‍යාල කටයුතු ඉවර කරලා ගෙදර එනවා. නැත්නම් බෝඩිමට යනවා. අනිත් පැත්තෙන් ඔයගොල්ලෝ උපකාරක පන්ති වලට සහභාගී වෙනවා. O level A level දක්වා ඔයගොල්ලෝ ටියුෂන් වලට යනවා. සමහරක් වෙලාවට මේ A level ටියුෂන් උදේ දවල් කාලේ තියෙනවා. එතකොට ඔයගොල්ලෝ හවස ඉස්කෝලේ යරලා ගියා වගේම ගෙදර යනවා. මෙහෙම යන්නේ පාඩම් කරන්න වැඩ කරන බලාපොරොත්තුවක් ඇතුව. දැන් ඔන්න බලන්න ඔයගොල්ලෝට තියෙන ප්‍රශ්නේ. ඉස්කෝලේ යරලා ගෙදර යනවා නැත්නම් ටියුෂන් ඉවරලා ගෙදර යනවා. ගෙදර ගියාට පස්සේ වැඩ කරගන්න බෑ. වැඩ පස්සට කල් දානවා. කම්මැලි ප්ලෑන් එකක් නැහැ. ටයිම් ටේබල් එකක් නැහැ. වෙලාව යනවා වැඩ කරගන්න වෙන්නේ නැහැ. වැඩ එකතු වෙනවා. මෙන්න මෙහෙම පේපර්ස් එකතු වෙනවා. පාඩම් කරන්න එකතු වෙනවා. තියරි කවර් නැහැ. ප්‍රශ්න ගොඩයි. එතකොට O level ලඟ වෙනවා. නැත්නම් අනිත් පැත්තෙන් A level ලඟ වෙනවා. වාර විභාග ලඟ වෙනවා. විශ්වවිද්‍යාලේ අවසාන වසර මැද අවුරුදු වල උපාධි සඳහා මේ හැම දෙයකම විභාග ලඟ වෙනවා. ඉතින් මොකද්ද ඕගොල්ලෝ කරන්නේ? දිනපතා වැඩ කරගෙන යන්න. එහෙම නැත්නම් ඕගොල්ලෝ දැකලා ඇති අර අයිලන්ඩ් ෆස්ට් සෙකන්ඩ් තර්ඩ් වෙනවා. O level A level වල ශිෂ්‍යත්ව පවා පළවෙනිය දෙවෙනිය ආවම කියන්නේ එදිනෙදා වැඩ එදිනෙදා කරා කියලා පොඩි බොරුවක් ගහනවා. ඉතින් ඔන්න ඔය කතාව මොකද්ද අපි කරන්නේ? අපි කොහොමද ඔය වැඩේ කරන්නේ? මේකට තමයි අපි අද හොඳම ක්‍රමය ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. දැන් බලන්න මේ කතා කරන්නේ ඔයා ගැනද කියලා. හිතන්නවා ඉස්කෝලේ යනවා. ඉස්කෝලේ ගිහිල්ලා උදේ ඉඳන් හවස වෙනකන් ඒ කියන්නේ එකමාරකම් වැඩ ටික කරගෙන යනවා. වැඩ කරන අතරේ ඔයගොල්ලෝ දන්නවා ඉන්ටර්වල් එක හම්බ වෙනවා. පීරියඩ් 8ක වැඩ කරනවා. එතකොට කොහොම හරි සජීවීව හෝ අජීවීව සිත එතන තියලා හෝ එතන නොතන කොහොම හරි ඔයගොල්ලෝ වැඩ ටික කරගෙන යනවා. යම් කිසි ඉන්ටෙන්සිටි එකකට වැඩ ටික කරනවා. අනිත් පැත්තෙන් ටියුෂන් පන්ති යන්න පුළුවන්. ටියුෂන් පන්ති ගියාම උපකාරක පන්ති වල සහභාගී වුණාම එතන ඉඳලා යම් තාක් දුරට ඉන්ටෙන්සිටි එකක් යටතේ ස්ටෑන්ඩඩ් එකකට ඔයගොල්ලෝ වැඩ ටික කරගන්න. දැන් පන්ති ඇතුලේ එහෙම නැත්නම් පාසලේ ඔයගොල්ලෝ කාලේ ගත කරනකොට ඔයගොල්ලෝ හිතනවා හරි අද නම් ගෙදර ගිහිල්ලා හොඳට වැඩ ටික කරනවා. මේ ටික බලලා පස්සේ තිබ්බ පහුවෙච්ච වැඩ ටිකක් පහුගිය වැඩ ටිකක් අතපසු වෙච්ච වැඩ ටිකක් කවර් කරනවා. කොහොම හරි ගැම්මෙන් වැඩ කරනවා. ඔන්න ටික ටික මොටිවේට් වෙනවා. එහෙම නැත්නම් ටියුෂන් පන්ති නැත්නම් ඉස්කෝලේ ටීචර් කියනවා මොටිවේට් කරනවා. ළමයි මෙහෙම වැඩ කරන්න ඕන මෙහෙම වැඩ කරන්න ඕන කියලා ඔයගොල්ලෝම මොටිවේට් කරනවා. එහෙමත් නැත්නම් අද මේ වීඩියෝ එක මේ බලන් ඉන්න ඔයා මේක අහලා මොටිවේට් වෙනවා. කොහොම හරි ඔයගොල්ලෝ ඔන්න ඔය විදිහට යනකොට හිතින් කල්පනා කරනවා ගෙදර ගිහිල්ලා මම අද සුපිරියට වැඩ කරනවා ආයි ගහනවා දොඹෙන් යන්න කියලා කියනවා. ඉතින් ඔන්න ඔයගොල්ලෝ ගෙදර යන්න පිටත් වෙනවා. බස් එකේ, ට්‍රේන් එකේ, වෑන් එකේ කොහොම හරි බයිසිකලේ හරි ගෙදර යනවා. පන්ති ඉවරලා පාසල් ඉවරලා ගෙදර යනවා. දැනුත් කල්පනා කරන්නේ ගෙදර ගිහිල්ලා වැඩ කරන හැටි. දැන් හොඳ ගැම්මෙන් හොඳ හයියෙන් ගෙදර යනවා. ඊට පස්සේ ගෙදර යන ගමන් ඕගොල්ලෝ අද දැන් පාඩම් කරන්න තියෙන බව දන්නෝනේ. රෑ එළි වෙනකම් පාඩම් කරනවා කියලා ගැම්මෙන් ගෙදර යනවා. කොයි හරි තියෙන කඩේකට සුපර් මාකට් එකට ගිහිල්ලා කන්න බිස්කට් ටිකක් මොන හරි බයිට්ස් ටිකක් ඔය ටිකකුත් අරන් යනවා. ඇයි ඉතින් බඩගිනි වෙනවනේ පාඩම් කරනකොට. ඕකත් හිත ගෙදර යනවා. ගෙදර ගිය ගමන් මොකද කරන්නේ? ගෙදර ඉන්න මිනිස්සුන්ටත් කියනවා අද පාඩම් කරනවා රෑ එළි වෙනකම් කියලා ගැම්මෙන් අහලා පහල ගෙවල් වලට කියන්නේ නැති එක විතරයි හැමෝටම කියනවා අද පාඩම් කරනවා කියලා. ඉතින් මුළු ගෙදරම ওই විස්තරය දන්නවා. ඕකත් ඉවර වෙලා මොකද කරන්නේ? ඔයා යනවා ඇඟ හොදගෙන අම්මා බත් එකක් බෙදලා දුන්නාම දවල්ට හවස් වෙලා හරි කොහොම හරි කාලා බීලා පොඩ්ඩක් රෙස්ට් කරන්න ඕනේ කියලා හිතනවා. මොකද රෙස්ට් කරන්න වෙන්නෙත් නෑනේ දැන් පාඩම් කරන්න තියෙනවනේ. ඊට පස්සේ ටීවී එක දාගන්නවා. එහෙම නැත්නම් ලැප්ටොප් එකේ මොකක් හරි ෂෝ එකක් බලලා ඔන්න පැය භාගයක් පැයක් විනාශ වෙනවා. අනිත් පැත්තේ අද නිදා ගන්න වෙන්නෙත් නෑනේ පාඩම් කරනවා කියලා තව පැය භාගයක් පැයක් නිදා ගන්නත් ඔයා පෙළඹෙනවා. මේ ඔක්කොම ඉවරුනාට පස්සේ හවස 5:00මාර 6වත් වෙනවා සමහරක් කට්ටියගේ. ඔහොම වුණාට පස්සේ නැගිට ගම මොකද කරන්නේ? ෆෝන් එක අතට ගන්නවා. අතට ගත්තට පස්සේ Facebook, WhatsApp, Instagram, YouTube එකට පිළිවෙලින් ඕගොල්ලෝ වන්දනාමාන කරන්න කටයුතු කරනවා. ওই ටිකත් කරලා ඉවරනකොට කොහොම හරි හවස 6 වෙලා තියෙනවා කියමුකෝ. ඔන්න කොහොම හරි වැඩ ටික පටන් ගන්නවා. පැයක් එකමාරක් පැය දෙකක් යන්තම් බොරුවට පොතපත බලාගෙන ඉන්නකොට මොන හරි බලාගෙන ඉන්නකොට යන්තම් දෙයක් කුරුටු ගන්නකොට අම්මා කතා කරනවා අනේ පාඩම් කරන දරුවනේ බඩගිනිත් ඇති කියලා. අම්මා කතා කරලා තඩි බත් පිඟානක් බෙදලා දෙනවා රුවන්වැලි සෑය වගේ. ඕක කියලා ඉවරනාට පස්සේ ඔයාට නිදිමතයි. තව පැයක් විතර මොන හරි වැඩ කර ගන්නකොට මේසෙම ඔයාට නිින්ද ගිහිල්ලා. ඕක තමයි ඔයාගේ
ටයිම් ටේබල් එක. ඔයා හිතාගෙන ආවේ වෙන දෙයක් වුණාට ඔයාට වෙන්නේ ඔන්න ඔය ටයිම් ටේබල් එක කියලා ඔයගොල්ලෝ හැමෝම මතක තියාගන්න ඕනේ. මොකද පොඩි විචලනයන් වෙන්න පුළුවන්. ඔයාගේ පැත්තෙන් පොඩි දේවල් වෙනස් වෙන්න පුළුවන්. නමුත් හැමෝගෙම ලංකාවේ පොදු කතාව ඔන්න ඕක තමයි. දැන් ඔය ප්‍රශ්නෙට විසඳුමක් තමයි අද අපි සාකච්ඡා කරන්න යන්නේ. ඉතින් ඒ ප්ලෑන් එක සාකච්ඡා කරන්න කලින් මතක් කරන්න ඕනේ ඕගොල්ලෝ A level කරනවා නම් අනිවාර්යෙන් අපේ 3A project එකට join වෙන්න ඕනේ. 2023 විශේෂයෙන්ම දැන් ක්‍රියාත්මක වෙනවා 3A project එක 24 25 ක්‍රියාත්මක වෙමින් පවතිනවා. 077 0295 291 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 3A project කියලා. ඉක්මනින් එකතු වෙන්න අපේ 3A project එකත් සමග. අනිත් පැත්තෙන් ඔයා O level නම් කරන්නේ 9A project එකට අනිවාර්යෙන් join වෙන්න ඕනේ. අර වගේම තමයි. 077 0295 291 නම්බරයට WhatsApp පණිවිඩයක් එවන්න 9A project කියලා ඉක්මනින් රෙජිස්ටර් වෙලා මේ සම්මන්ත්‍රණ ටික ලබා ගන්න. කතාව කොහොම වෙනකොට මොකද්ද අපිට කරන්න පුළුවන් මේ තියෙන ප්‍රශ්නෙන් ගොඩ එන්න. මොකද මේක මේ අදයි ඇතිවෙච්ච ප්‍රශ්නයක් නෙමෙයි. ඕගොල්ලෝ පාඩම් කරන්න පටන් ගත්ත මතකනේ. පොඩි කාලේ ඕක පාඩම් කරන්න නැතුව සෙල්ලම් කර ඉඳලා ඕගොල්ලෝ 5 6 වසරෙන් පස්සේ 7 වසරෙන් පස්සේ ටික ඔන්න පාඩම් කරන්න පෙළඹෙනවා. වාර විභාග එනවා. කොහොම හරි විභාග වලට ෆේස් කරලා ඕගොල්ලොන්ට O level එනකොට ශීඝ්‍ර වශයෙන් පාඩම් කරන්න ලොකු කාලසටහන් වල අවශ්‍යතාවය ඇති වෙනවා. A level වෙනකොට මේක අති උච්චතම අවස්ථාවට ඇවිල්ලා ජීවිතයේ තියෙන උපරිම කඩයිමක් වෙනවා කියලා ඕගොල්ලෝ දන්නා හොඳ ආකාරව. ඉතින් විශ්වවිද්‍යාල මට්ටමේ ඉන්නවනම් ඕගොල්ලෝ අනිවාර්යෙන් දන්නවා මම මේ කියන්නේ මොකක් ගැනද කියලා. ඩේලි දිනපතා ඕගොල්ලොන්ට යම්කිසි වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. මේවා මේ තියෙන අභියෝග ජයක. අපිට මොකද්ද කරන්න පුළුවන් මේ ටාගට් එකට යන්න නැත්නම් දවසකට සඵලදායි ප්‍රොඩක්ටිව් විදිහට ගත කරන්න සඵලදායි විදිහට වැඩ කොටසක් කරගන්න අපිට මොකද්ද කරන්න පුළුවන්. මතක තියාගන්න පුතාලා අපිට මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ ඕගොල්ලෝ ඉස්කෝලේ නැත්නම් පන්තියේදී යම්කිසි සඵලතාවයක් යටතේ යම්කිසි ස්ටෑන්ඩඩ් එකකට ඒ කියන්නේ 100% නොවුනට යම්කිසි ස්ටෑන්ඩඩ් එකකට වැඩ කරගෙන යනවා. ඒ උගන්නන සර්ලා මිස්ලත් එක්ක වැඩ කරගෙන යනවා. යම් විදියට ඒ කටයුතු වල නිරත වෙනවා. එතකොට ඕගොල්ලෝ මොටිවේට් වෙලා ගෙදර ඇවිල්ලා වැඩ කරන්න කියන මතයට එළඹෙනවා. නමුත් මතක තියාගන්න ඕගොල්ලෝ ගෙදර එනවා කියන තැනදීම ඕගොල්ලෝගේ හිත රිලැක්ස් වෙනවා. ඒ කියන්නේ ඕගොල්ලෝට ගෙදර කියන්නේ හෝම්. ඒ කියන concept එකම leisure activity එකක්. නැත්තම් relaxation එකක්. නැත්තම් interval එකක්. එහෙම නැත්නම් break එකක්. මේ කරන වැඩ කටයුතු ඇස්සේ break එක තමයි ඕගොල්ලෝගේ ගෙදර. එතකොට මේ ගෙදර එනවා කියන්නේම ඔයාට නිදා ගන්න, කන්න බොන්න, වැටිලා ඉන්න, wash එකක් දාගෙන සැපට ඉන්න කියන concept එක ඕගොල්ලෝගේ ඔළුවේ තියෙනවා. එතකොට මෙන්න මේ break තියෙන අවස්ථාවේ gap එක වැඩි වෙන්න එක සඵලදායි අවස්ථාවක ඉඳන් තවත් productive විදිහට ඉතුරු කාලේ ගත කරන්න තියෙන මේ productive items දෙක අතර gap එක තමයි මෙන්න මේ ගෙදර කියන concept එක කියලා මතක තියාගන්න ඕනේ. මේකට කාලය වැඩි වෙනවා, එන්න gap එක වැඩි වෙනවා. ඕගොල්ලන්ට මේ දෙක අතර gap එක වැඩි වුණාම continue කරන්න බෑ. සඵලදායි විදිහට ජීවිතේ දිනපතා ගත කරන්න වැඩ කටයුතු කරගන්න. අපිට මේකට කරන්න තියෙන්නේ මේ වගේ දෙයක්. මතක් කරගන්න ඕගොල්ලන්ට ඉස්කෝලේ හරි පන්තියේ හරි වැඩ කටයුතු කරාට පස්සේ අපි සමහරක් වෙලාවට මෙහෙම දෙයක් අනුගමනය කරනවා. මේ ගෙදර ආවත්, ඔයා ඉක්මනින් ගෙදර ආවත්, බෝඩිමට ගියත් කොහේ ගියත් ඔයා කාලා බීලා නාලා රිෆ්‍රෙෂ් වෙන්නේ නැහැ. ඊළඟ පැය ගෙදර ආපු වහාම වතුර එකක් බීලා පළවෙනි පැය ගත කරන්නේ මේ ඉස්කෝලේ පීරියඩ් 8ක් වැඩ ඉගෙනුවා නම් නැත්නම් ටියුෂන් පන්ති උපකාරක පන්තියේ වැඩ කටයුතු කරා නම් මේ සියලුම දේවල් අර ඉස්කෝලේ විෂයන් 4ක 5ක වැඩ කටයුතු විෂයන් 8ක වැඩ කටයුතු වේවා ටියුෂන් පන්ති යම් විෂය කොටස් වේවා අභ්‍යාස කොටස් වේවා පේපර් කොටස් වේවා මේ සියලුම දේවල් රිවයිස් කරන්න මේ පළවෙනි පැය ගත කරනවා. පොයින්ට් ෆෝම් එකෙන් මේ රිවිෂන් එක කරන්න ඕනේ. අද ඉගෙනුවේ මොනවද මේ විෂය කාණ්ඩ යටතේ මොනවද ඉගෙනුවේ මොනවද මම ඉගෙන ගත්තේ කියලා ඒ රිවිෂන් එක කරන්න ඕනේ. අදාළ නෝට්ස් උත් ඔයා ගාවට සපයාගෙන මේ රිවිෂන් එක කරලා සරල රිවිෂන් එකක් කරන්න ඕනේ පළවෙනි පැය ඇතුළත. මේක කරන්නේ කන්නේ බොන්නේ නාන්නේ නිදාගන්නේ කිසිම දෙයක් නැතුව රිලැක්ස් කරන්නේ නැතුව ඒ ආප් ගැම්මෙන්ම ඔයා පළවෙනි පැය ගත කරන්න ඕනේ. මේකට ලොකු හේතුවක් තියෙනවා සයිකොලොජිකලි අපි මෙහෙමයි අපේ රිද්ම් එක කඩන්න නැතුව පුළුවන් තරම් ආරක්ෂා කරගෙන ප්‍රොඩක්ටිවිටි පැත්තට යොදා ගන්න. මොකද ඔයගොල්ලන්ට ලේසි. කම්මැලි වෙලා රිලැක්ස් වෙලා නිදාගෙන පොඩ්ඩක් රෙස්ට් කරලා මේව කරන්න ලේසි. මතක් කරගන්න මේ කම්මැලිය කුණාට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාට කම්මැලි වෙලා ජීවත් වෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඕනේ ඔයාගේ ස්ටෑන්ඩඩ් ඔෆ් ලිවිං එහෙනම් අඩු කරලා තියාගන්න ඕනේ. ඔයාට අවශ්‍ය ටාස්ක් ටාගට් එහෙම නැත්නම් ඔයාගේ අවශ්‍ය ලයිෆ් ගෝල්ස් වලට යන්න ඔයාට ඔය කියන concept එකත් එක්ක බෑ. ඒ හින්දා ඔයා ඒව අඩු කරලා සරල විදියට ඔයාට තියෙන අතිපදන් විදියට අර ලද දෙයින් සතුටු වෙලා ජීවත් වෙන්න ඔයාට පුළුවන්. නමුත් ඔයාට අවශ්‍ය ටාගට් එකට යන්න නම් ඔයා මේ වගේ අනුගමනය කරන්න ඕන ස්ථිරසාර වගේම ඍජු නීති රීති යටතේ ජීවත් වෙන්න ඕනේ කියලා අමතක කරන්න එපා. මොකද ඩිසිප්ලින් එක තමයි නම්බර් 1. ඔය ටික ඔහොම වෙනකොට ඔයාට තේරෙනවා අපි කතා කරගත්ත විදියට මෙන්න මේ පළවෙනි අවර් එක ඕගොල්ලෝ ආවට පස්සේ ඉස්කෝලේ ඉඳන් එහෙම නැත්නම් ටියුෂන් එකේ ඉඳන් ආවට පස්සේ පළවෙනි පැය ඕගොල්ලෝ මේ රිවිෂන් එක කරාට පස්සේ දැන් ඔයාට පුළුවන් පැයක් වැඩ කරපු හින්දා විනාඩි 20ක් විනාඩි 30ක් අතර බ්‍රේක් එකක් ගන්න. මේක ගත්තට පස්සේ මේක සමහරක් වෙලාවට බොහොමයක් වෙලාවට හවස 3:00-3:00 අතර කාලේ වෙන්න පුළුවන්. මේ වෙලාවේ ඔයාට වොෂ් එකක් දාලා නාලා ඉක්මනින් කාලා ආපහු එන්න පුළුවන්. ආවට පස්සේ පළවෙනි විනාඩි 10 ඔයා දාන්න ඕනේ ඉදිරි කාලය ඇතුළත. ඒ කියන්නේ හවස 3:00 ඉඳන් ඉස්සරහට නිදා ගන්න වෙලාව වෙනකන් රෑ 12
12 වෙන්න පුළුවන්. ඔයා මොනවද කරන්නේ? මොන වැඩ කොටසද යෙදিলা තියෙන කියලා ගානට ලිස්ට් අවුට් කරගෙන මේක ප්ලෑන් කරගන්න. ඊට පස්සේ වහම ඔයා කරන්න ඕනේ මොකද? පොඩ්ඩක් හරි රිලැක්ස් වෙලා පොඩ්ඩක් ට්‍රැක් එකෙන් අවුට් වෙලා හින්දා ට්‍රැක් එකට එන්න ලේසිම පුතාලා නිදිමත වෙන්න පුළුවන්, මහන්සි වෙන්න පුළුවන්. මේ ඔක්කොම කඩාගෙන ආපහු ට්‍රැක් එකට එන්න නම් ඔයා ප්‍රැක්ටිකල් දෙයක් කරන්න ඕනේ. ඒ කියන්නේ ඇනලිටිකල් දෙයක් කරන්න ඕනේ. සමහරක් වෙලාවට මේ වෙලාවට අපි ප්‍රශ්න පත්‍ර වලට උත්තර සපයනවා වෙන්න පුළුවන්. ප්‍රශ්නෝත්තර වලට, අභ්‍යාස පොත්වල ප්‍රශ්න වලට, මොඩල් පේපර්ස් වලට, පාස් පේපර්ස් වලට උත්තර ලියනවා වෙන්න පුළුවන්. මේ ඔක්කොම කරලා ඔයගොල්ලෝ නැවත ට්‍රැක් එකට ලබා ගැනීම, ට්‍රැක් එකට නැවත පැමිණීම තමයි අපේක්ෂා කරන්නේ. පැය දෙකක් මේ වැඩේට යොදවන්න පුළුවන් බය නැතුව. ඊට පස්සේ ඔයාට හවස 6ට විතර පටන් ගන්න පුළුවන්. හවස 6:00ට කියන්නේ හොඳ ඩීප් ලර්නින් කර්ව් එකක්. හොඳ ඩීප් ලර්නින් ටයිම් එකක්. මොකද ඉස්කෝලේ ගිහිල්ලා පන්ති ගිහිල්ලා එන ඔයාට හොඳටම ඩීප් ලර්නින් කරන්න පුළුවන් ටයිම් එක තමයි හවස 6:00ට කියලා මතක තියාගන්න ඕනේ. මොකද මේ ස්කෙඩියුල් එක කතා කරන්නේ ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා වැඩ කරන්නේ කොහොමද? පන්ති ගිහිල්ලා ඇවිල්ලා වැඩ කරන්නේ කොහොමද? හවස් කාලේ ප්‍රොජෙක්ට් ගන්න කොහොමද? මේ කතා කරන්නේ ඕගොල්ලොන්ට අවශ්‍ය විදිහට. හොඳම ඩීප් ලර්නින් කර්ව් එක හවස 6:00 8ත් අතර. මොකද වැඩ ඇරලා ඔක්කොම ඉවර වෙලා ඔෆිස් ඉවර වෙලා මිනිස්සු ගෙවල් වලට ගිහිල්ලා දැන් ඔන්න කාම් ඩවුන් වෙනවා පරිසරය. ඉර බැහැගෙන ගියාට පස්සේ ඔයාට ફોකස් කරන ටයිම් එක තියෙනවා. ඔයාට වැඩිපුර මහන්සිත් නැහැ. ඔයාට ගානට රිද්ම් එකට එන්න පුළුවන් හොඳම වෙලාව මෙන්න මේ 6:00ට. හොඳට තියරි heavy subjects මේ වෙලාවට බලන්න ගන්න පුළුවන්. 6:00ට මේ වැඩේ කරාට පස්සේ ඔයාට රාත්‍රී ආහාරයට පැය භාගයක් වෙන් කරාම 8:00 වෙනකන් ඔයාට මේ බ්‍රේක් එකක් ගන්න පුළුවන්. රෑ 8:00ත් 10:00ත් නැත්නම් රෑ 8-10 වගේ පීරියඩ් එකකදී ලයිට් ලර්නින් එකක් අපිට කරන්න පුළුවන්. ඩීප් ලර්නින් එකෙන් පස්සේ ලයිට් ලර්නින් කියන්නේ ගොඩක් තියරි හෙවි නැතුව සමහරක් වෙලාවට අර කටපාඩම් කරන දේවල් සිංහල සාහිත්‍ය නැත්නම් ආගම එහෙම නැත්නම් ඉතිහාසය වගේ ටයිප් එකකට ගිහිල්ලා දේවල් මෙන්න මේ 8-10 කියන ටයිම් එකේ කරගන්න පුළුවන්. 8-10 ටයිම් එකට මේකට කරාට පස්සේ 10-12 අනිවාර්යෙන් මධ්‍යම රාත්‍රියට එළබෙනවා. ඉතින් ඔයගොල්ලෝ නිදිමතයි මහන්සි මේ හැමදේම බලපානවා. අනිවාර්යෙන් ඇනලිටිකල් සබ්ජෙක්ට් එකක් කරන්න ඕනේ. මැත්ස් වෙන්න පුළුවන්, ගණන් හදන්න පුළුවන්, කොමර්ස්, IT වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් ජියෝග්‍රැෆි, හිස්ටරි වල මැප් මාකින් කරන්න පුළුවන්. ගොඩාක් දේවල් කරන්න පුළුවන්. O level, A level හැමෝටම Tamanට කරන විෂය පතේ අනුව දේවල් තෝරා බේරාගෙන ඔයාට මෙන්න මේ කර්ව්ස් ටිකේ, ටයිම් ෆ්‍රේම්ස් ටිකේ දේවල් යොදාගෙන කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ පැහැදිලිව දන්නවා මේ කතා කරන්නේ ඉස්කෝලේ ගිහිල්ලා ආවට පස්සේ එහෙම නැත්නම් පන්ති වලට සහභාගී වෙලා ආවට පස්සේ දවසේ ඉතුරු කාලෙන් කොහොමද උපරිම ප්‍රයෝජනෙ හොඳම ප්‍රොඩක්ටිව් විදිහට මේක ගත කරන්න කියන ප්ලෑන් එකට තමයි මේ අපි කතා කරන්නේ. ඒ වගේම අපි ගාව ප්ලෑන්ස් තියෙනවා. දවසට පැය 15ක් පාඩම් කරන්න කොහොමද? සතියට පැය 100ක් පාඩම් කරන්න කොහොමද? මේවට ප්ලෑන්ස් ගොඩක් අපි ගාව තියෙනවා. Tamanට පෞද්ගලිකවම ප්ලෑන් එකක් අපිට කියලා හදාගන්න ඕන නම් පර්සනල් කෝචින් කන්සල්ටේෂන් සෙෂන් එකක් බුක් කරගන්න පුළුවන්. මාත් එක්ක වෛද්‍ය දුලින් ධර්මරත්න 07702522921 WhatsApp නම්බරයට මෙසේජ් එකක් දාලා අදාළ ගාස්තු ගෙවල ඉක්මනින් කන්සල්ටේෂන් සෙෂන් එකක් බුක් කරලා ඔයාට අවශ්‍ය ටයිම් ටේබල්, පෞද්ගලික ප්ලෑන්, ස්ටඩි plans, exam plans, motivation මේ හැමදේම ඔයාලට සාකච්ඡා කරන්න අවස්ථාවක් තියෙනවා. ඒ හින්දා මේ විදිහට උපදේශ අනුගමනය කරලා අනිවාර්යෙන් ඔයාගේ දවසත් ප්‍රොඩක්ටිව් කරගන්න, ඵලදායී විදිහට ගත කරන්න. මොකද මෙතන වැදගත් වෙන්නේ ඕගොල්ලෝ තමන්ගේ එක්සෑම් එකට O level වෙන්න පුළුවන්, A level වෙන්න පුළුවන්, විශ්වවිද්‍යාලයේ ඔයගොල්ලෝගේ වසර අවසාන විභාග වෙන්න පුළුවන්, වාර විභාග වෙන්න පුළුවන්, ඕනම දෙයකට හරියට ප්ලෑන් එකක් ඇතුව සූදානම් වෙලා මේ කඩේ විභාග ජයග්‍රහණය කිරීම තමයි මේකේ බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් අපේ channel එකට රැඳී ඉන්න. දිගටම අපි මේ වගේ වටිනා වීඩියෝස් ඔයගොල්ලන්ට අරගෙන එනවා. එහෙනම් අදට මේ පමණයි. ආයුබෝවන්. ජය විජය.